දැන් අපේ රටේ තරුණ රැල්ලක් හැදිලා තියෙනවා. කත්නෝරුවේ සිරිධම්ම හාමුදුරුවෝ සමග තරුණ රැල්ලක් එකතු වෙලා තියෙනවා. ගංගොඩවිල සෝම හාමුදුරුවෝ කත්නෝරුවේ සිරිධම්ම හාමුදුරුවන් සම කරනවා. හරි? අපි සතුටුයි. අපේ රටේ තරුණ ප්‍රජාව පුළුවන් තරම් බණ අහන්න ඕන. ගංගසිරිපුර ධම්මාලෝක යම් මේවරක් කරනවා. අපේ වැඩ විරුද්ධ නෑ. නෑට මාතර විජේසීහ පහුගිය කාලේ පන්සල් හැදුවා. අපි විරුද්ධ නෑ. ඊළඟට නෙල්ලිගල හාමුදුරුවෝ. හරි? කූරගල හාමුදුරුවෝ සේවයක් කරනවා. අපි විරුද්ධ නෑ. රටට කවුරු සේවයක් කරන්න ඕනේ. තරුණයෝ ඒ වටා බුදුදහම වටා අරක්කු බොනවට වඩා, කුඩු ගහනවට වඩා, අයිස් ගහනවට වඩා තරුණයෝ බෞද්ධ භික්ෂුවක් වටා එකතු වීම අපි අගය කරන්න ඕනේ. මේ යන්නේ අරක්කු පොට් එකට නෙමෙයි. මේ යන්නේ කුඩු ගහන්න නෙමෙයි. මේ යන්නේ බණ අහන්න. ඉන්න අසේන් බික. හරි. බික අසේන් පස්සේ ඉඳලා සපෝට් කරනවා. කවුරු සපෝට් කරන්නේ? කැමරා.lk එකෙන් ලක්ෂ 56ක් දෙනවා. කවුද? කත්නෝරුවේ සිරිධම්ම හාමුදුරුවෝ. සමහර මිනිස්සු රත්තරන් වටාපත් පූජා කරනවා. හරි? අපි ඉතාම සතුටුයි. හැබැයි මට එකක් කියන්න තියෙනවා. කාගම සිරිනන්ද හාම සමහරු කාගම සිරිනන්ද හාමුදුරුවන්ගේ බණ හොඳයිද? කත්නෝරුවේ සිරිධම්ම මේ හාමුදුරුවන්ගේ බණ හොඳයිද? කාගම සිරිනන්දද කත්නෝරුවේ සිරිධම්මද? එහෙමත් යනවා. හැබැයි මේක මෙලෙස විය යුතුයි. බණ කියන්න තරුණයෝ සමග එකතු වෙන්න, තරුණයන්ගේ හිත නිවන්න. හරි? තරුණයෝට යන්න තැනක් නෑ. සමහර පන්සලට යන්න බෑ. ඒ තරුණ පිරිසට යම් තැනක් ගොඩ නැගෙන එක හොඳයි. හැබැයි මේවා අවසානයේදී ඔක්කොම එකතු කරගෙන අර දිලිත් ජයවීරට කතරේ ගහන්න නම් කියන්න එපා. නාමල් රාජපක්ෂට කතරේ ගහන්න කියන්න එපා. හරි? ඊළඟ සජිත් ප්‍රේමදාසට කතරේ ගහන්න කියන්න එපා. වක්‍රාකාරව මිනිස්සු මේ අරගල කරලා පෝලිං වල මැරිලා, තෙල් පෝලිං වල මැරිලා, ගෑස් පෝලිං වල මැරිලා, කන්ඩ නැතුව මැරිලා. හරි? ඒ ගහලා එලවපු පල් හොරුට ඡන්ද දෙන්න නම් කියන්න එපා. මං ඉල්ලන්නේ එච්චරයි. අපිත් ආශිර්වාද කරනවා, අපිත් උපරිම සපෝට් එක තියෙනවා. හැබැයි සිවුර දාගෙන දැන් ආව කවුද? ඇපල් විජේ හිටියා. කවුද? කිරුළපන ධම්ම විජේ. ඌ සල්ලි ටික එකතු කරගත්තා, ගෑණියෙක් කරගත්තා, ඌ ගියා. දැන් තට්ටු තුනයි ගෙදර හොඳ සැපට ඉන්නවා. ගෑණිත් ඉන්නවා, ළමයිත් ඉන්නවා, දැන් හරි. ඊළඟ ගම්පහ මහානාම කියලා එකෙක් හිටියා. කෝටි ගාණක් හම්බ කරගත්තා, ගියා. කේ සුජීවත් ගෑණි කරගත්තා. අවසානයේදී ක්ලබ් වසන්තගේ පාටි එකට ගිහිල්ලා අර සැලූන් එක විවෘත කරන්න ගිහිල්ලා වෙඩි කාලා මලා. කෝටි ගාණේ රට පුරා ඉන්න අහිංසක මිනිස්සු දීපු සල්ලි ටික කේ සුජීවට දීලා ඌ මලා. හරි? එහෙම වෙන්න බෑ. කවුරු කවුරු මොන හාමුදුරුවෝ ආවත් කමක් නෑ, මොන රැලි ආවත් කමක් නෑ. ඒක හෘදයාංගම වෙන්න ඕනේ. මොකද මිනිස්සුන්ගේ ශ්‍රද්ධාවත් එක්ක සෙල්ලම් කරන්න ගත්තොත් අවසාන කවුරු හරි සිවුර නැති වෙයි. මිනිස්සුන්ට එපා වෙයි. පාලකයන්ට ගහලා එලෙව්වා වගේ පූජකයන්ටත් ගහලා එලවයි. ඒ නිසා කපටිකම් නැතුව අර බික අසේනයා ඕක පස්සෙන් ඉන්නකොට අපට සැක සංකා තියෙනවා. කෙලින්ම කියන්න එපා. අපිට ප්‍රශ්න තියෙනවා. මොකද කළු සල්ලි සුදු කරන එකෙක් කියලා තමයි ප්‍රසිද්ධ බික. අකලා බිකලා ඔක්කොම එකතු වෙලා හාමුදුරුවරු ටිකත් එකතු වෙලා මේ දුප්පත් මිනිසුන්ට කෙලින්න විතරක් හදන්න එපා. හරි? මම පැහැදිලිවම කියන්න ඕන. උඹලා ඔක්කොම එකතු වෙලා දුප්පත් මිනිහට අරින්න රැස් වෙන්න එපා. දැන් මෙහෙම කියනකොට මාත් එක්ක වෛර බඳී. මම මේ කියන්නේ අපි හදවතින්ම සතුටුයි. මේ රැල්ල කාගම සිරිධම්ම හාමුදුරුවන්ට ගහන්න නොවිය යුතුයි. මාලිමාව වෙනුවෙන් ලංකාව පුරා ලෝකෙ පුරා ගිහිලා කාගම සිරිනන්ද හාමුදුරුවෝ බණ කියනවා. ඒ බණ කියන අතරතුරදී හොරුන්ට ගහන්න එපා කියනවා. දැන් මේ කත්නෝරුවේ සිරි ධම්ම ගේන්නේ කාගම සිරිනන්ද රැල්ල කඩන්නද? ප්‍රශ්න තියෙනවා මට නම්. හරි? හැබැයි යන්න රැල්ල පිළිබඳ බණනේ අහන්නේ. හරි, ක්‍රීඩාංගණ පිරෙන්න 40,000 නෙමෙයි. හරි? 40,000ක් ආවත් අපි සතුටුයි. මගේ පන්සලෙත් බණකට වඩම්ම ගන්න ඕනේ. හරිද? ඒ කිසි අවිවාදයක් නෑ. හැබැයි පුතෝ කට්ටියම එකතු වෙලා යළිත් 2029ට පල් හොරෙක් ගේන්න නම් මේ ගේම් එක ගහගෙන යන්නේ හිමීට අවසාන අරමුණ නම් එව්වා නම් සුම්මා ඉතින්. ඒවට ඉඩ නෑ රාජාංගනයේ හාමුදුරු ඉන්නකන්. ඒක පැහැදිලිවම දිවුරා කියනවා. හොඳ වැඩට අපි ආශිර්වාද කරනවා. හරි? රැලි එනවා. අර පැත්තෙන් ගලබොඩ දඟලනවා. හැබැයි ගලබොඩව ගණන් ගන්නෑ. දැන් එහෙම එක එක රැලි එනවා. සල්ලි ඕන තරම් තියෙනවා. හරි? ප්‍රශ්නයක් නෑ. අපි අවදියෙන් ඉන්නවා. හොඳ දෙයත් එක්ක ඉන්නවා. හැබැයි ඔය පොඩි මිනිස්සුන්ගෙන් බත් කාලා පොඩි මිනිස්සුන්ගෙන් මුදල් ටික අරගෙන ඒ පොඩි මිනිහටම අරින්න නම් ලෑස්ති වෙන්න එපා මගේ අප්පලා. අපි එහෙම වුණොත් පළු යන්න බනිනවා කියන එකත් මතක් කරන්න කැමති. යන රැල්ලට අපි හදවතින්ම සාධුකාර දෙනවා. අපි ඉන්නවා. හැබැයි රටේ මිනිස්සු කොනාට අන්දන්න හැදුවොත් එදාට රාජාංගනයේ හාමුදුරුවෝ මැදට එනවා කියලා හිතාගත්තොත් හොඳට මතක තියාගත්තොත් හොඳයි..